මෝර්නිං ළමයි. කොහොමද ඉතින්? අද මම යනවා මගේ මේ PT licence එකට ඇප්ලයි කරන්න. ඒ කියන්නේ PT licence එකට ඩොකියුමන්ට්ස් ටික බාර දෙන්න. මොකද දැන් ඒක අපිට ඕන, ඒ කියන්නේ පැසෙන්ජර් ට්‍රාන්ස්පෝට් කියන්නේ පැසෙන්ජර්ස්ලා අරන් යන කට්ටියට ඕනේ මේ පැසෙන්ජර්ස්ලා අරන් යන ඩ්‍රයිවර්ස්ලාට ඕනේ ඒක දැන් අනිවාර්ය කරලා තියෙන්නේ. මොකද අපි දැන් ටූරිසම් කරන නිසා ටූරිසම් එකත් පැසෙන්ජර් ට්‍රාන්ස්පෝට් පැත්තට තමයි වැටෙන්නේ. ඒ නිසා අපිට ඒක ඕන දැන්. ඒ කියන්නේ ඒකට ඇප්ලයි කරලා ඒකේ තියෙනවා දවස් දෙකක පොඩි සෙමිනාර් එකක්. ඒ සෙමිනාර් එක ඒ සෙමිනාර් එකට යන්න ඕන අපි දවස් දෙකක්. ඊට පස්සේ අපිට සර්ටිෆිකේට් එකක් දෙනවා. ඒ කියන්නේ ඩොකියුමන්ට් එකක් දෙනවා. ඒක අපි ලයිසන් එක අලුත් කරනකොට ඒක දෙන්න ඒකත් එක්ක දෙන්න ඕන අපි. අපි ආ ලයිසන් එක රිනිව් කරනකොට ඒකත් එක්ක දෙන්න ඕන. එතකොට ලයිසන් එක පිටිපස්සේ එනවා PT කියලා අකුරු දෙක ගහලා මේ ලයිසන් එකේ. ඒක ඊට පස්සේ දිගටම වැලිඩ් එක. මම යන්නේ.